Fun Blaster Gun Plus Plus Kerala. Masatum rupiah 347ක් පමණයි. Dove වල ඇති Neutrilock Serum හිසකෙස් වැටි යාම 98%ක් දක්වා අවම කරයි. Dove Hair Fall Rescue. මොකද කලින් නිදියන්නේ උණු කිව්වේ? හෙට මට වැඩකට යන්න තියෙනවා ඔකේ. කොහෙද කැම්පස්ද? කොහෙද යාළුවෙක්ගේ ගෙදරද? නෑ නෑ තාත්තේ. එහෙනම් මම අර එඩිට් එකට යන්න කියලා. ඒ කිව්වේ? එඩිට් එක මොකක්? සින්දුවේ තාත්තේ. සින්දුව කියන්නේ? අයියෝ අර අයියලා කරපු සින්දුව තියෙන්නේ. ඔව් ඉතින් ඒක එඩිට් එක සංස්කරණය. ආ හා හා ඉතින් ඒක බලන්න යන්න. ආ ඒක උඹටද බාර දුන්නේ? නෑ නෑ මට නෙමෙයි. එහෙනම් මම ඉතින් බලන්න යනවා. හොඳයි දාත් එක බලන්න ගිහිල්ලා. අනේ මේ මෙන්න මෙහෙට වෙලා ඉඳපන්. යනවා මෙතන එඩිට් බලන්න. දැන් මං යන්න හොඳ නැද්ද? ඒවා උන් බලාගනි. දැන් අතුරු මා සින්දුව බලන්නෙම නැද්ද? සින්දුව කරාම බලපන් ගෙදෙට්ට වෙලා. ආ දැන් අතුරු මං ඉන්නේ යාළට බත් අදින්න විතරමද? අයියෝ මොනාද මල්ලි මේ කියන්නේ? බලන්නකෝ අක්කේ. තාත්තා හැම වෙලේම මාව දෙකේ ගොල්ලට දාලානේ කතා කරන්නේ. ඔයත් ඕන් නැති වැඩනේ කරන්න යන්නේ. මෙහෙම එකක් නැහැ. ඉතින් එහෙනම් බත් අදින එකත් ඕන් නැති වැඩක් නේ. හරි හරි අයියලා යනකොට යනවා කොහෙනම්? ඕනේ නෑ ඕනේ නෑ. අනේ තාත්තේ. ඇයි? මොකද? තාත්තත් මේ පොඩි ළමෙක් වගේ මේ මෙයත් එක රණ්ඩු වෙන්නේ. රණ්ඩු නෙවෙයි ඕනේ නෑ. ඇයි එහෙම කියන්නේ? මූ ගිහිලා වද දෙයි උන්ට වැඩක් කරගන්න දෙන්නේ නැතුව. ආ දැන් ඇයි මං පොඩි බබෙක්ද? බබා වගේ තමයි උඹ වෙලාවකට. ඇයි අයියා කිව්වේ? මොකද අයියා කිව්වේ? එදා සින්දු හදන වෙලාවේ ඔබ කට බලියම් බලාගෙන හිටියයි කියලා අර නිලින නටන දියා. හරි පෞතාත්තේ. ඉතින් ඇත්තනේ මං කිව්වේ. කොල්ලෝ කොහොම තමයි යන්නේ. අනික ඉතින් මේක ආසයි තෝවට. ලස්සනත් එක කියන්න බෑ නළුවෙක්වත් වෙයිද කියලා හොඳේ. අපද බොල. එදාට තමයි මම මේ ගෙදර ටෙලිවිෂන් එක පොඩේ මන් තරහින් අනේ ඉන්න මගෙත් එක්ක නෑ නෑ එහෙනම් මම අපේ ඩැඩි එක්ක එයිද මොකද උනේ එයා මාව උදේ ඩ්‍රොප් කරා හවසට මාව පික් කරන්න කියලා ඒත් තවමලා හරි ඉතින් ඩැඩි බිසි ඇති හ්ම් අනිත් එක වාමනේ කිව්වේ මේ පාරේ බස් වල යන්න ගොඩක් ආසයි ඒ කිව්වට කොහෙද යන්නේ මේ පාරේ බස් මම මේ ටැක්සි එක බුක් කරා එහෙම අනුසත් මගට ඇවිල්ලා ඒක කැන්සල් කරා හරි දැන් ඔයා කොහෙද යන්නේ කියන්නේ? ගෙදර. ඉතින් යා මං ඩ්‍රොප් කරගෙන යන්න. මාව? ඔව්. ඇයි? නෑ නිකන්. මං දෙයක් අයියාගෙන් අහනද? අහන්න. අයියා දැන් මේ දකින් දකින් හැම ගෑනු ළමයම කයිකේ දා යනද? ආර පිස්සු දානේ යා. ඔයා මගේ හොඳ යාළුවෙක් ඉඳන් මම මෙනවැත්ති මෙතන. ඇත්තටමද? අනිත් එක මම දන්න හඳුනන කෙනෙක් මෙහෙම පාරේ ඉද්දී මං කොහොමද දැක දැක දාලා යන්නේ? ඒකත් ඇත්ත නේද? ඔව්. ඇත්ත තමයි. කොහොමත් අයියා හොඳ කෙනෙක් කියලා මට තේරුණා. නංගි මේ මට කාට හරි උදව්වක් කරන්න පුළුවන් කමක් තියෙනවා නම් මං අනිවාර්යෙන් ඒක කරනවා.
මං ඒ වගේ කෙනෙක්. මං අයගේ FB එකටත් ගිහලා බැලුවා. මගේ? හ්ම්. අම්බෝ, ඒකේ ගර්ල්ස්ලා වගේ සින්දු වලට පිස්සුවෙන් ඔය කමෙන්ට්ස් කියලා තියෙනනේ. දන්නේ නැද්දනේ ඔය ෆෑන්ස්ලා. ඒ අතර අයියාට විශේෂ කෙනෙක් හිම නැද්ද? ඔයා විශ්වාස කරනයක් නැහැ. හැබැයි මට වට දින දින උත්තරේ තමයි ඒකට නැහැ කියන එක. ඇයි? නෑ ඉතින් අයියා වගේ ෆේමස් කෙනෙක්ට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් නැහැ කියවම පුදුමයිනේ. එහෙම හිත එක තැනක නැවතුනේ නැති එක ගැන තමයි මටත් පුදුමයි. අත්‍තරම අයියට එහෙම ඉන්ට්‍රස්ට් වෙච්ච කෙනෙක් නැහැ නේද? ප්‍රොමිස්. මමත් අයියගේ යාළුවෙක් නේ. ඕ ඒවා එහෙම නෑ නිකන්. මට කෙනෙක්ව දැනුනොත් මං එයාව ආශ්‍රය කරනවා දිගටම. ඒ මගේ හැටි. අයියට මාව කොහමද නේද දන්නේ නැනේ? ඒක නම් ඉතින් කොහොම වේවිද කියලා දන්නේ නැහැ. ටිකක් ආශ්‍රය කරලා තමයි බලන්නේ. ඔයගේ ප්‍රශ්න ටික හරියට ඉවරයිද කියන්නේ මුලින්ම? ඔව්. එහෙනම් යන්ද? හ්ම්. යා. හ්ම්. එන්න යා. බලගන්වන්න 100%ක් සූදානම් Nest Mold from Nestle Samson Carnival අවුරුදු වාසි වෙතින් දැන් 130ක් දක්වා වට්ටම් හිත පිරෙන දීමනායක අවුරුදු සමරන්න සැරසෙන්න ඔගවසන් වල තුරුපම්ලයි නවලක් විටමින් E සමගින් සඳමෙන් දිතුලන මොහොනක් දලුගම එනවා කියපු නිසා මේ හිටියා මිසක් මට දහසක් වැඩ ආද මොනවද අප්පා ඔච්චර වැඩ ඇයි දලුගම ඉදන්නේ මට වැඩ නැහැ කියලාද තියෙනවා තියෙනවා හැමතුමාගේ වැඩ කරන් ඉතින් කී දෙනෙක් ඉන්නවද කෝ අංකල් කල්පනා අයියා දුව මේ කල්පන ගෙයි හිටියා දැන් කොහෙරි ගිහින් වගේ දූට කල්පන කොහෙරි යනවා කියලා කිව්වද නෑනේ තාත්තා දුව එනවා කියලා කෝල් එක දුන්නනේ මම මැසේජ් එකක් අන්නම් දැම්මා ඉතින් එහෙනම් ඉන්නိපාය එයාට ඉතින් වැඩනේ තාත්තා මොන වැඩද දුව මොකක්ද දැමෙතුමා දැන් කල්පන පුතා අපේ දුව ගණන් ගන්නෑ වගේ. එහෙම දෙයක් නෑ තාත්තා. එතන ගිහලා බලන්නකෝ ගෙයි ඉන්නවද කිය? මම බලලා ඉන්න. අද දැමෙතුමා මේකේ තේරුම. තලුගම මටත් අහන්න තියෙන ඉදේම තමයි. මොකක්? කෝ සල්ලි. මොන සල්ලි? අයියර මම කිව්වේ මොන මගේ කැම්පේන් එකට සල්ලි ඕන කියලා මං කිව්වේ. ඉතින් කෝ හැමතුමා මේ ඉල්ලපු ගමන් මිලියන ගණන් දෙන්න සල්ලි දිනවා. දලුගම ඕගලන්ට මං බාර දීලා තියෙන මිලියන ගණන් වල ප්‍රොජෙක්ට්ස්ද? ආ? හරි හරි මං පිළිගන්නවා පිළිගන්නවා. හැබැයි මෙහෙම ඒකුත් තියෙනවා. කොහොම එකද්ද? ඔබතුමාලා බකස් ගාලා මිලියන ගණන් ඉල්ලනවා. ඔව් ඉතින් අපි මිලියන ගණන් හොයන්නේ රුපියලෙන් රුපියල රුපියලෙන් රුපියල හරි දලුගම දැන් ඔයා මොකද්ද කියන්නේ මට පොඩි කාලයක් දෙන්න ඔච්චර කාලයක් මොකටද ඇයි අතේ සල්ලි නැද්ද සල්ලි තියෙනවා ඉතින් තියෙනවා නම් දෙනවකෝ එහෙම ඉල්ලපු ගමන් මේ මිලියන ගණන් දෙන්න මේ පුළුවන්ද ආ පොඩක් හිත හදා ගන්න හරියපෑ නැද්ද කදු වැටද කොස්සටද එහෙම නෑ එහෙම නෙමෙයි ඇමෙතුමා මම කියන්නේ එයා නෑ තාත්තේ ඒකනේ දැන් දුව එනවා කියලා තියෙද්දිත් එයා ගිහිල්ලා එයා හිටියා කියලා තේ වැඩකුත් නෑ නේද දලුගම ඇයි ඇමෙතුමා එහෙම කියන්නේ මේක එයාගේ කැම්පේන් එක හරි හරි ඉතින් පොඩ්ඩක් ඉවසන්න ඉවසයි ඉවසයි මේක බොරෝකට නිකන් හරි කිව්වනම් බකස් ගාලා සල්ලි දෙන්නේ විහිල්ලි විසි කරනවා විසි කරනවා
मल्ल मुखद वेडे मुखद सिंधु वेडेद सिंधु ना सुपीरियर मुना नहीं कलीम पार तोड़ा कलीम पार रेडिये हों मुना आई अत्र शाह मल्ल की हेमदेव मुखदे सिंधु ना एडिटे तम एडिटे दुनिया कलीम तेट मिनी तमाइ हों भाई विन पोती अंत मेमन मल्ल इंकोचर हों तो नैनी मल्ल मीडी मग्गन बैनी अन्ना से नीनो अन्ना से नीनो अन्ने आम बरूट पुदेलांजन अत्र बोपोड़ा कटपी आगे बा बोपोड़ा आग बड़ा इंको आक बोपोड़ा पत्तर अंको अरे दिन नंगी मट की अन्न नंगी मेहट आवे हिथिल मेहट इन क्यू मे मही आई तो मैं मेट इन क्यू आई मेहट हाँ क्यों कोई भी लाए अय्या ने ओया क्यों गेदर इन पा मेहट इन क्या ना हाँ अरे अरे मैं वाला के प्रश्न वाला के संदर्भ में हम बोलने बोलना याद आ गया हाँ रंजना මම දැනගත්තා මේ අහන්නකෝ කවද ඔයාලගේ සිංදුව වැටි කිවර වෙන්නේ මට හදිස්සියක බලනක තාම එඩිට් එකේ මැනිකේ කවදද මේක ඉතින් හදලා ඉවර වෙන්නේ එඩිට් එක ඉවරන ගාම බලන්න නෑ මම හිතන්නේ හිට වගේ ඉවර වෙයි ඇත්තටම නියමයිනේ හිට බලන්න සිලෝන් සුබදාමේ සොඳුරුතම දායාදය ලීව ආයුෂ් කොහොඹ ෂැම්පු දිගු ගණිති වරලසකට අනේම තමයි ඉන්නෝ කොමතෝ එබේ ගෙදර ඉන්න පොඩි මේකා ඉන්නවනේ ඔය ඉතින් ඌ මචං ඔය ගෙදර වැඩකාරකමට ඉන්න කොල්ල වගේ තමයි මොකද කියන්නේ නැහැ ඌව තමා හැමෝම කඩේ යවන්නේ ඌ කඩේ යන්න ඕන ගෙවල් ලතු බතු ගන්න ඕන එතකොට රෙදි හොදන්න ඕන සපත්තු පොලිස් කරන්න ඕන අවුවට දාපු රෙදි ගෙට ගන්න ඕන නෙපල යන්න මට රන්නේ නැහැ මේ ගෙදර මෙහෙම දේවල් කරන්න අනේ දැන් උඹට කොහොමද යද්ද තියේ मम्मे मट हिती अत गे अरे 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 मत गी पंकना अरे फलो अना मेरे अंदर अतगा चूटे अखने मट हितुना मतुकेंगे अद हेतुना मल्ल बुरी पाप होगी दस्ट की मम्मी अतगे अभी तात बेल करमस दवा अतगे पास मम्म की करा हे अरे अरे सुन मल्ली ने मंगे अम्मी पुला ये मारा वैडा कुना ने मुकद मटे पार दी कालना ये हम बुना ने दी मैं माले गिरियानु को मामू को दी गिरियाने मैं कापे खातावाक ने हरी हरी दिन केर मंगहांग इन्ना मैं पानी तक खालना आई है खाओ दिन तो तमसे खालना आई है उन्हें मैं पांडित ने वही गिटाना गुटी कांडे तो मगे अरे रे माले तभी पालें पालें को भी हम पास से किया है ना කියන්නේ හරිද පිස්සුද නැංගී ඔකට කියනද මම අයියානේ මං හිතන්නේ කලනයි කෙල්ලෙක් එක්ක යාළුවද කොහෙදී පාරේ කතා කර ඉන්නව මං දැක්කා එක්ක යාළුවා ඉන්නා නැත්තම් යාළුවෙන්නේ ඉන්නේ කෙල්ල මේ කලනයා
කවුද ගෙල්ල මම දැකලා නැහැ හැබැයි ෆැෂන් කරන කෙනෙක් වගේ නෑ පොෂ් ලුක් එකක් තියෙනවා ඕ ආ රෝගියා තියද පෝ පිස්සුදනේ අනේ ඉතින් මට නම් වැඩක් නෑ ඉතින් රෝගියා හිටියත් ඌත් එක කතා කරත් ඌත් එක ගියත් මට නම් ඉතින් වැඩක් නෑ තෝ ඉතින් ඕඩර් දෙයි මගේ අගයක් නෑනේ අගයක් තිබ්බත් නම් ගී ඔයා ඔයාගේ ඔයා කාත් එක්කද යන්නේ කාත් එක්කද කතා කරන්නේ කොහෙද යන්නේ අනේ ඒව ඔයාම බලා ගන්න මට වැඩක් නෑ හරි හරි මට පේන්නේ රොකී වගේම කලණක් කෙල්ලොම රවට්ටන්න පටන් අරගෙන පටන් අරන් ආය මොනවද ඒක අමුතින් පටන් ගන්න දෙයක් තියෙන්නේ අනේ මේ යන්නනේ යන්න හරි හරි වෙන්නේ නැති මම දැනගත් ඊයේනේ ඒකයි වඩත් දැනගන්න කිව්වේ सालीगण कर කියලා තියේ වෙන එකෙක් දැම්මුති. ඇයි? තාත්තේ මගේ ව්‍යාපාරයේ ලාභය ගණන් කරන්න ඕනේ ව්‍යාපාරිකයා. මම එච්චරයි. ඇයි තාත්තා hina වෙන්නේ? නෑ නෑ මොකුත් නෑ මොකුත්. තාත්තේ කියන්නේ මගේ ව්‍යාපාරයේ සල්ලි මම ගණන් කරන එක හරි නෑ කියලාද? මේ ව්‍යාපාරයේ සල්ලිනේ. තාත්තේ ඒක බොයි. උඹ බයි තාගෙන ඉන්නේ උඹ හරි ව්‍යාපාරිකයා කියලා නැත්තම් මම තමයි මේ ටවු මේ ලොක්කා මම මොරවක මුදලාලි මේ මිසිස් මොරවක නේ හරි මන් දන්නවා මේ මේ බලපන් බලපන් මේ මේ ටවුම මුනතරම් පුංචිද කියලා මේකේ මේකේ ලොක්කා වෙන එක මහ මහ ලොකු වැඩක්ද උඹට ඕනනම් පුළුවන් මගුල් ගෙදරකට මල ගෙදරකට සිය දිනක් විතර මේ ටවුමෙන් අඬ ගහගන්න. ඒකත් අරක්කු බොණ්ඩ දීලා අරක්කු බෝතල් දීලා. ඊට එහා උඹට මොකද කරන්න පුළුවන් මේ ටවුන් එකේ? ඉතින් තාත් ඒ ටිකක් මද. මොනවාද ඇසෙලා තාත්තා මේ කියන්නේ? තාත්තා කියනවා මගේ ව්‍යාපාරයේ සල්ලි මම ගණන් කරන එක හරි නැහැලු. ඒකින් තාත්තා බිස්නස් කරලා නැති හින්දනේ ඇසෙලේ. හරි හරි හරි. මං බිස්නස් කරලා නැහැ තමයි. මං ඒක පිළිගන්නවා. ඒකනේ තාත්තේ. එහෙම නැයි ඉතින් කටපිහාගෙන ඉන්නකෝ. හැබැයි ඉතින් මං ඕන තරම් බිස්නස් කාර්යෝ නම් දැකලා තියෙනවා. ආ තාත්තා කියන්නේ ඔකේ කොහොමයිද කියලා එහෙනම් නේ? ඔහොමයි නම් නෙවෙයි. ඔහොමයි නම් නෙවෙයි. ඒ මිනිස්සු बिजनेस करना दिखला पेंड वत ने अते करे रत्रम माले ओए चेन मुदु ये वं बुनो वत ने उन नम फिरित नूलत तिए खाने बुन्ने भोम सरल विधियत वोलटे का बेलुवत उन नम रुपिया दाहक देदाहक तिए हिट वैडिये ने ඉතින් මේ මිනිස්සු දන්නේත් නෑ මේ මිනිස්සු කොච්චර සල්ලියක් හම්බ කරනවද කියලා. ඒව බලාගන්න ඉතින් වෙනම මිනිස්සු ඉන්නවා. මේ මිනිස්සු හොරගම් කරනවද කියලා ඔය රුපියලට තඹේට ගණන් බලන්නේ නෑ. ඔය ඉඳලා හිටලා ඉතින් කීයක් හරි එහාට මෙහාට වෙනවා. ඒව ඉතින් හොයා බලන්නේ නෑ නිකන් පෙරේතයෝ වගේ. ඇයිද දන්නවද? ඔව් කියන්න පුළුවන්. කොච්චරක් සල්ලි තිබුණාත් මිනිහෙකුට වියදම් කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඉතුරු ඒවා මේ මිටි බැඳලා බටර් ගාලා කන්නද? නේ නේ මේ තාත්තා දන්න බිස්නස් එකේ මිනිහ ඉතින් ඔය කියන්නේ. ඒකනේ ඇසෙල. සල්ලි තියෙනව නම් තාත්තා වියදම් කරන කී සීමාවක් කියන්නේ මොකද්ද තාත්තා? එහෙම එකක් නෑනේ. හරි හරි. එහෙම එකක් නැත්තම්
ඒකට කමක් නැහැ. මේ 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 කතාවෙන් වැඩක් නැහැ. හරි හරි. මෙහෙම කරන්නකෝ මට හෙට දෙන්නකෝ. ලොරියක් 5000 කොළපු රෝලා. මම පැයෙන් මෙහෙම කරනකොට වියදම් කරන්න දෝනිත් එක්ක හිටින් ඉඳී ගිහිල්ලා. අනේ ඉතින් ඒක නම් මං උඹ ගැන නොදන්නවයි. ඒක නම් එහෙම වෙයි. අනේ ඉතින් තාත්තා ඔයා කිව්ව දේටනේ මං එහෙම කිව්වේ. හරි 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 දැන් ওই කතාව නවත්තන්නකෝ. සේමිනි ඔයා ඔයාගේ වැඩක් බලා ගන්න. තාත්තා මේ තාත්තා තාත්තගේ වැඩක් බලා ගන්නකෝ. මම මගේ බිස්නස් එක මම බලා ගන්න. එච්චරයි. මේ කොහ මේ මේ දුව කොහෙද? මම එයා කැම්පස් ගියා. ගියාද? ඔව් ගියා. හා. එයාවත් පරිස්සම් කරගන්න බැරි පාඩයි අපිට. මට තේරෙන්නේ නැහැ මොකද්ද කරන්න තියෙන්නේ කියලා. महापारेबंड අපි කතා වුණානේ බං අසිනිම පාරදී හම්බෙන්නේ නැහැ කියලා. මවුලක් නැහැ නේද දැන්? මොකද අවුලක් නැහැ කියන්නේ? නැදින් දැන් කවුරුත් නැන්නේ මට පාට් එක දාන්න. ඔබ කොහොමද එහෙම කියන්නේ මහි? නැදී අපි දන්නවන්නේ නේද කල්පනේ හිර වෙච්ච හිරවිල්ල. කල්පනේම හිර වුණාට කල්න දැක්කොත් එහෙම. අසේල මුදලාලි දැක්කොත් මොනවා කරන්නද? මොනවා කරන්න දියන්නේ කෙල්ලෝ කෙලින්ම ගෙදර හිර කරනවනේ බං පහු ගෙඩියත් එහෙම කරේ. चंडिकंगली बस मेरा नुगिल लग बे है पर दिन गिहिल ला एक होंडा है ताऊ चुट्टा ही हुआ दिन ने फाइनल कर ला दे याद है ये बेलू है बेलू आपे क्यों आगे टॉप पे रह दी ना है एक यान ना पिटे आधावस वाके आउट करेगा ना पुलवा ओ रैविद वाके समारोह टे शाह मारू नहीं मैं पुरी पुरी पेजेस टिकट किया ला मेरे को डाब कर लगा अरे मंकियान यामु नहीं देना बोनी कान हिटिया को मतलब යාමු යාමු මන්නිකන් තමයි හිටියේ මේක පුංචි ගයක් ඈ මේක ලොකු ගයක් නේ නෑ ඉතින් මීට වඩා ලොකු ගෙවල් කොච්චර තියෙනවද හැබැයි අපි අනිත් ගෙදර නම් මීට වඩා ලොකුයි ඕගලන්ට තවත් ගෙවල් තියෙනවද එකක් නෙවෙයි තව ගොඩක් තියෙනවා මේ මං ටක් ගාලා අම්මල බලලා එන්න ආවුම් ඉන්න ඕකේ අයියා ඕමුම් ඉන්න ඔව් ඔව් මම මේ මේ දැන් තමයි ගෙදර ආවේ හොඳ වෙලාවට කෝල් කළේ හරි හරි බෝතල් 45ක් නේ ඕනේ කියලා කිව්වේ. ඔව් ඔව් ඔව්. ආ මේක උදෙන්ම එව්වා. දැන් එනවත් ඇති. අද සිරිපාල මුදලාලිගේ පුතාගේ වෙඩින් එක කියලා ආ එතනත් බෝතල් 50යි. හැබැයි ඔක්කොම විස්කි හරිද? ඔව් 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 දන්නවනේ ඉතින් අපිට ආ රයිට්. අපි මම පස්සේ කෝල් එකක් දෙන්න. රයිට්. ඕකේ. ආ නංගි. කෙලින්ම මෙහිට ආවද? हाँ कमर ने कमर ने को मुनहारी साहती का पत्र एक लूम पत्र एक साहती क्या मौका करी ये मगे गिना लती ना दे ये मरे ना वो
මොකුත් නැතුව ඇවිල්ලා කොහමද රස්සාවක් දෙන්නේ මොකක් හරි ඇමතිතුමාට පෙන්වන්න මොකක් හරි සහතිකයක් ඉතුරු පත්‍රයක් මොකක් හරි තියෙන්න බෑ නංගි අයියෝ නෑ නෑ අංකල් මං කලණගේ කලණගේ ප්‍රශ්නේද කප් මොකක් මොකද උනේ දැන් තාත්තේ එළියද මොකක් මම වැඩි දුර දිග ගිහිල්ලාද මට කියන්නකෝ පොඩ්ඩක් තාත්තට දැන් මොකද්ද කරන්න කියන්නේ ඔය අපේ කලණය පොල් බූරුවා මෝ වගේ වැඩම තමයි කරන්නේ අනේ වන්දන්නේ මොකද මොකද්ද මේ තාත්තේ මොනවද මේ කියවන්නේ මොකද්ද ඔයි මේ වැඩ මේ මෙව් වලට ගෙවන්න මං ගාව සල්ලි නෑ පුතේ තේරුණාද ඔන්න මට කියන්න තාත්තේ මොනවද මේ කියන්නේ මෙතන එහෙම දෙයක් උනේ නෑ තාත්තේ මේ වගේ යාළුවෙක් යාළුවෙක් අනේ සමා වෙන්න ඕනේ මේ හරියට කිව්වේ නෑ නේද ඉතින් මේ තමුසෙත් ඉතින් කරන වැඩ දන්නවනේ මම හරි තාත්තේ ප්ලීස් දැන්වත් නවත්ත ගන්නවා දැන් මට කියන්නකෝ මේ ළමයාගේ ගම්පලාතේ එහෙම තමුසෙත් ඉඳ ගන්න කොතනින් ගම්පලාත කොහෙද පුතේ ලන්ඩන් අන්කල් ලන්ඩන් කියලා මොකක් හරි වෛක්‍යම් මේ පලාතේ නෑ නේ බං ලන්ඩන් ප්ලේස් කියලා නම් තියෙනවා කොළඹ ඒද නේ තාත්තේ ලන්ඩන් කියන්නේ ඉංග්‍රීසි වල තියෙන ලන්ඩන් මෙයා පුංචි කාලේ ඉඳන් එහෙ තමයි හිටලා තියෙන්නේ තාත්තගේ බිස්නස් පවා තියෙන්නේ එහෙ ආ පිටරට පිටරට ඔව් අන්කල් ආ හරි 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 මන්ට ඉතින් මෙයාගේ වැඩත් එක්ක මම හිතුවේ වෙන මොකක් හරි පැටලිල්ලක් කියලා රයිට් අම්මත් ගෙදර නෑ නේද නෑනේ මොන හරි මේ සංග්‍රහයක් කරේ මේ දරුවට කළාද ඒව ඔක්කොම හරි තාත්තා අනේ පුතේ මට මේ වැඩ වගේක් තියෙනවා පස්සේ වෙලාවක අම්මයි තාත්තා යන්න ගහගෙන ඉන්නකෝ අවිලා අපි කතා බහ කරගමු ඈ මෙන්න ඈ පස්සේ වෙලාවක් හරි එහෙනම් බලාගන්න නයි අම්මෝ ඔලලාට වින් බේරුණා मगर මොකද්ද අයියේ ඔයා සතුටින්ද ඉන්නේ අයියේ මන් අහන දෙයට උත්තර දෙන්නකෝ සතුටින් කියන්නේ ගිය දවස් ටිකේ නම් පොඩක් අවුලෙන් හිටියේ සින්දු වැඩේ හින්දා දැන් හරි ඒ කියනවා සතුටින් ඔව් මෙච්චර කට්ටක් කාලා සින්දුව කරලා රිලීස් කරන්න තියෙදි සතුටු නැද්ද ඒකත් ඇත්ත තමයි මට තේරෙනවා මොකද්ද ඔය සතුටින් කියන අයියේ දැන් කවුද ගලන් සින්දුව රිලීස් කරන්නේ අයියා කිව්වේ නැද්ද නෑනේ දැන් අයියේ ඉස්සර වගේ මාත් එක්ක වැඩි කතා වන්න ඒ මොකද ඒව දැන් වැඩක් නෑ ඔක කියන්නකෝ මොනවද මොනවද කියලා හන්නේ සින්දු කවුද රිලීස් කරන්නේ ආ මම කියන්න අයියා දැන් ඉස්සර වගේ මාත් එක්ක කතා කරන්න කැමති නෑ නේද අනේ මේ එහෙම දෙයක් නෑ එහෙම දෙයක් නැත්තේ නෑ ඔය ඉස්සර වගේ නෙමෙයි ඇයි කිව්වනේ එහෙම දෙයක් නෑ කියලා ඔය ඇත්තමද අම්මෝ කොහෙද බොරු කියන්නේ विशेष सतुरा
रेस्टोरेंट फंक्षन तीन उको मगे खराबाने सतुटाई सिंधु रिलीज़ हरियाणा वटिक परस्मी करना बुद्धि මහියගේ කෝල් එක හිටියේ. ආ. කොහොමද අපේ කොල්ලට? සින්ද වැඩ ටික ගොඩක් දුරට ඉවරයිලු. සිය හරිම ලස්සනයිලු වැඩි. අනේ, එහෙමනම් කොච්චර හොඳද? ආදරෙන් සියව මතක් කළා. මේ ඔන්න සින්ද ඔයාගේ ෆෝන් එකට ආව ගමන් මට පෙන්වන්න ඕන හොඳද? නැත්තම් ප්‍රොඩියුසර්ට පෙන්වන්න නැතුව කොහොමද සින්දුව? ප්‍රොඩියුසර්ට පෙන්වන්න නැතුව රිලීස් කරන්නවත් බෑ හරිනම් අනේ මට ඔය ගැළපෙන්නේ නැති තානාන්තර වලින් වැඩක් නැහැ චූටි මට කොල්ලන්ගේ හපංකම් බලන්න සින්දු ආව ගමන් මට පෙන්වන්න ඕන අනිවාර්යෙන්ම සියර තමයි ඉස්සෙල්ලම් පෙන්වන්නේ මේ චූටි දු කවුද අර අයියත් එක්ක ඇවිල්ලා ගියේ ගෑනු ළමයා ගෑනු ළමෙක් ඔව් අර ඇවිත් ගි ආ අන්දරණ කෙනෙක් වෙන්න ති නේද සිය මම ලකේ ඔය කල්පනා හිමත් එහෙමයි. දැන් ඔය පහුගිය කාලේ මගේ පස්සෙන් දුවගෙන දුවගෙන ආවට දැන් අන තව කෙනෙක්ගේ පස්සෙන් යන කා පස්සෙන්ද? අර අර දලුග මංකල් අන්නයාගේ දුව පස්සේ යනවලු. මං අහගෙන තාත්තා කියනවා මට. දලුග මුදලාලගේ දුවත් එක්ක? නෑ. යකෝ මේක මරන්න එපායි. ඒක තමයි සිය කියන්නේ. එහෙනම් ඔය පහුගිය කාලේ කුකුලා වීපැදුරට එනවා වගේ මේ රින්ගුවේ අසෙනි බඳින්න ඕන කී කී මිනිහා දැන් ඒ අදහස අත්හැරලාද හප්පේ එහෙමනම් කොච්චර දෙයක්ද එහෙම තමයි සීයේ ඒ කාලේ කල්පෙන්ට හැමතැනම කෙල්ලෝ හිටියා නෑ ඔව් එයාගේ Facebook එකට ගිහම් බලන්න ඕනේ කමෙන්ට්ස් ගෑන් ළමයි දාලා තියෙන ඒවා අම්මෝ ඒකත් එහෙමද එහෙනම් ඉතින් දෙයියෝ බේරුවා වගේ තමයි චූටි කල්පනගෙන් බේරුනේ ඒක තමයි සීයේ මං කොහමද ඒ කාලේ ඉඳන් මෙයාගේ කැරක්ටර දැනගෙන හිටියේ එයාලට මේ ගෑන් ළමයි කියන්නේ සෙල්ලමක් විතරයි අපිට බෑ චූටි ඔය මිනිස්සු වෙනස් කරන්න විශේෂයෙන්ම දේශපාලඥයෝ සල්ලි බලයයි එක්කව වුණාම උන්තරම් විශ්වාස කරන්න බැරි జాතියක් මේ ලෝකෙ තවත් නැහැ ඒක නම් ඇත්ත සීයේ අපි කොහොම කරත් මේ ලෝකේ යම් දෙයක් සිද්ධ වෙන්න තියෙනවා නම් චූටි ඒ දේ සිද්ධ වෙනවාමයි ඒක මන් දන්නවා සීයේ
එහෙනම් චූටි සින්දු ආවහම මට පෙන්නන්න ඕනේ අනිවාර්ය මේ සේරම දේවල් වෙන අතරේ අයියා ගැනත් ටිකක් බලන්න ඕන හොඳද නැත්තම් ඕකා තාත්තා කරගත්ත වගේම මීහරක් වැඩක් කරගන්න බැරි නෑ මම යනවා චූටි SLT Mobitel එකම එක සබඳියාව New long lasting fragrances මොදගන් මොනහරි කමක් නැහැ හැබැයි ලාභ දෙයක් නම් එපා හොඳ ගණන් තැනකින් හොඳ කෑම එකක් ඔඩර් කරන්න पोलाव मेतन विकुणाने ने मेतन विकुणन कैम कैम कंडावन ज्यूस बोन्नावन पोनिदे मटकियान अद मम इन्ने पुतुमै हित इल्लन्ने तव मग्न ओबव तमई